මෙන්න තියෙනවා සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ පිස්සු හදන අවුරුදු සේල් එක. ඔයා දන්නවද මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් තියෙන ඕනිම ෆැබ්‍රික් එක යාර 3ක් රුපියල් 1000යි යාර 4ක් රුපියල් 1000යි. ඩිසයින් සෑන්ඩ් තියෙනවා මේ පාරේ අපි දාලා තියෙන්නේ ඩිසයින් 500කට වැඩි මේ පාරේ දාලා තියෙනවා. මේ මේ චෙක් මැටීරියල් එක ෂේඩ් එකක් මේ ගන්නව නම් අඩුම ප්‍රමාණය 15000ට වැඩි යනවා ෂේඩ් එකක්. යාර එකමාර ගානේ අපි gift එකක් දෙනවා. මේ වෙනකොටත් මෙයාලා අවුරුදු සේල් පටන් අරන් ඉවරයි. නොම්බි අවුරුද්ද වෙනුවෙන් සිංහල අවුරුද්ද වෙනුවෙන් මේ පාර අවුරුද්දට ජෙන්ස්ලටත් තෑගි දෙනවා සේල්. මොකක්ද අප්‍රේල් පළවෙනිද පටන් ගන්නේ? අප්‍රේල් පළවෙනිද ඉඳලා අපි තමයි අවුරුදු සේල් දැම්මම පටන් අරන්. අද මම ඔයාලට තෑගිත් අරගෙනම තමයි ආවේ. අපි අද ගියා මල්වානේ තියෙන සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට. මල්වානේ සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ බ්‍රාන්ච් තුනක් තියෙනවා. කොළඹ එක බ්‍රාන්ච් එකක් තියෙනවා. කොළඹ බ්‍රාන්ච් එකේ ඇඩ්‍රස් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක නම් ඔයා එක දිගටම බලන්න මොකද තෑගි දිනාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක මැද තියෙනවා. ඒ වගේම විශේෂයෙන්ම තෑන්ක්ස් කරන්න ඕනේ සලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ ඕනට මැනේජ්මන්ට් එකට ස්ටාෆ් එකට thank you so much අපිට මේ ලස්සන වීඩියෝ එක අරන් එන්න දීපු සපෝට් එකට. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. වෙල්කම් බෑක් ටු ස්මාර්ට් ලයිෆ්. අපි අද ආවා ළඟ ළඟ එන සිංහල අවුරුද්දට ගොඩක් අඩු මිලට ෆැබ්‍රික් ගන්න පුළුවන් තැනකට. මේ වීඩියෝ එක බලන ඔයාට ලංකාවේ තියෙන අඩුම මිලට ෆැබ්‍රික් හෝල්සේල් ඇන්ඩ් රිටේල් විදිහට පර්චේස් කරන්න පුළුවන්. අපි අද ඇවිල්ලා ඉන්නේ මල්වානේ තියෙන සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න මේ දේවල් ඔයාගේ ගෙදරට ගෙන්න ගන්නේ කොහොමද මේ දේවල් වල මිල ගණන් කොහොමද කියලා බලන්න පුළුවන්. ඔයාලට සේල් එක ගැන කියන්න කලින් පෙන්වන්න හිතුණා අලුත්ම අලුත් ලිනන් ෆැබ්‍රික් එකක් ඇවිල්ලා දෙනවා. මේක මොකද්ද? ඒ ලිනන් එක වයිට් ලිනන් ස්ලැබ් ලිනන් ප්‍රින්ටඩ් කියලා කියන්නේ. මේකේ ආරයක් කීයද? මේකේ ආරයක් 600ක් වෙනවා. හෝල්සේල් ගන්න විට වැඩි අඩු වෙනවනේ. හෝල්සේල් ගන්න නම් ගොඩක් අඩු වෙනවා. මේක ෂර්ට්ස් මාන්න ගන්නත් පුළුවන්ද? ෂර්ට්ස් වලට ගන්න පුළුවන්, টොප් වලට ගන්න පුළුවන්. මේක උස කීයද? මේක 58 උසට. 58 උස. ඔන්න මෙතන ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා මේ පැත්තෙත් තියෙනවා ඒ වගේම ලස්සන කලෙක්ෂන් එකක් මේ ඔක්කොම ලිනන් නේද ඔක්කොම ලිනන් ස්ලැබ් ලිනන් ප්‍රින්ටඩ් මේක මාර සනීපයි ළමයි මේ මැටීරියල් එක ඔන්න මෙතන තියෙනවා තවත් කලෙක්ෂන් එකක් මේක මොකද්ද මේ මැටීරියල් එක මොස් ග්‍රේ ප්‍රින්ටඩ් එක මොස් ග්‍රේ උස කීයද 60 පළල මේකේ ආරයක් කීයද මේකේ ආරයක් 475ක් වෙනවා හෝල්සේල් ගන්නකොට ගොඩක් අඩු වෙනවා ගන්න ඔන්න අවුරුද්දට ලස්සන ලස්සන ගමන් මාන්න බලන් ඉන්න ඔයාට ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා ඇත්තටම ලස්සනයි මොනවද තෝරගන්නද කියලා හිතාගන්න බැරි වෙනවා මේ සෙට් එක ලිනන් චෙක් මැටීරියල් එක මේ පාර අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ මේක තමයි දැන් ලංකාවේ හොඳට ට්‍රෙන්ඩ් එකට යන මැටීරියල් එක මේ අපි ආව තියෙන ඕන කලර්ස් එකක් ඔයගලන්ට දෙන්න පුළුවන් 60 පළල ලිනන් චෙක් එක මේකේ ආරයක් කීයද මේකේ ආරයක් ඔයගලන්ට රිටේල් එක 450න් යන්නේ හෝල්සේල් ගන්නකොට ගොඩක් අඩු වෙනවා ප්‍රයිස් එක
ඔන්න මේ තියන්නේ අවුරුදු සේල්. ඔයාට මේ දකින ලොට් එකෙන් යාර 3ක් රුපියල් 1000ට යාර 4ක් රුපියල් 1000ට ගන්න පුළුවන්. අපි අහලා බලමු මෙතන මොන වගේ ෆැබ්‍රික්ද තියෙන්නේ කියලා. මෙතන තියෙන්නේ මොනවාද? මෙතන තියෙන ෆැබ්‍රික් එක මේ පාර අවුරුද්දට සෑහෙන අයිටම් අපි දාලා තියෙනවා. මේ පාර දාලා තියෙන ජීබ්‍රා printed, CY booty printed, kitan printed, maserati satin printed, bubble stripe designs යාර 3000ට යාර 4000ට සෑහෙන අයිටම් මේ පාර ඔෆර් එකක් දාලා තියෙනවා අවුරුද්දට. මේ දේවල් හෝල්සෙල් ගන්නත් පුළුවන්ද? හෝල්සෙල් ගන්නත් පුළුවන්. ස්ටොක්ස් තියෙනවා. ඒ කියන්නේ සේල් එකෙන් හෝල්සෙල් ගන්නත් පුළුවන්. සේල් එකේ හෝල්සෙල් ගන්නත් පුළුවන්. ඔන්න කැමා මැටීරියල් එකට කැමති අයට තියෙනවා මේකත් යාර 3ක් රුපියල් 1000ද? හරි දෙනවා. ඔන්න මේකත් යාර 3ක් රුපියල් 1000ට ගන්න පුළුවන්. කලර්ස් දෙකකින් තියෙනවා මෙතන. මෙන්න තියෙනවා සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ පිස්සුව දෙන අවුරුදු සේල් එක. ඔයා දන්නවද මගේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් තියෙන ඕනෙම ෆැබ්‍රික් එක යාර 3ක් රුපියල් 1000යි යාර 4ක් රුපියල් 1000යි මේ ගානට ඔයාලට ගන්න පුළුවන්. එතකොට ගොඩාක් අය කැමති ෆැබ්‍රික් එකක් තියෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේකට ගොඩාක් අය කැමති. මොකද මමත් ආසයි මේකෙන් ඇඳුම් මෙව්වා මාරම ලස්සනයි. මේකට මොකද කියන්නේ? මේ මැටීරියල් එක මාසා printed material. මේ පාර ඇවිල්ලා තියෙන හොඳ බ්‍රෑන්ඩ් නම වලින් ඇවිල්ලා තියෙන LV බ්‍රෑන්ඩ් එක ඇවිල්ලා තියෙන වසාචි ඇවිල්ලා තියෙනවා ආ බ්‍රෑන්ඩ් නේම් වලින් ඇවිල්ලා තියෙන්නේ බ්‍රෑන්ඩ් නේම් වලින් ඇවිල්ලා තියෙන්නේ මේක ඩිසයින් කොච්චර තියෙනවද මේක ඩිසයින් සෑහෙන තියෙනවා මේ පාරේ අපි දාලා තියෙන්නේ ඩිසයින් 500කට වැඩිය මේ පාරේ දාලා තියෙනවා ඩිසයින් 500කට වැඩිය තියෙනවා මේව නම් ඔන්ලයින් ඉල්ලන්න පාද නම් ඔන්ලයින් ඉල්ලන්න පා ඇවිල්ලා බල්ලා තෝරලා ගන්න පුළුවන් ලොට් එක එතකොට මේ පැත්තේ තියෙන මොකක්ද මේ පැත්තේ තියෙනවා මේ පැත්තේ ජීබ්‍රා printed ඩිසයින් ඒවා තියෙනවා මිනි ලිනන් එක ඇවිල්ලා තියෙනවා මේ පාරේ එතකොට මේ සීබ්‍රා printed එක යාර කීයද දෙන්නේ මේකත් ඕගොල්ලන්ට යාර 4ක් 1000ට දෙන්නා යාර 4ක් රුපියල් 1000ට දෙන්නා රුපියල් 1000 ඒ කියන්නේ අවුරුදු සේල් එකම තමයි අවුරුදු සේල් එකම තමයි මේ පාරේ දාන්නේ ලස්සන uncommon designs ඒවා තියෙනවා mini linen material එකේ printed තියෙනවා ලස්සන ඒවා frock වලට top වලට ඔක්කොටම හරියන්නේ සෑහෙන designs තියෙනවා එතකොට මේ සේල් එකනොත් wholesale දෙනවා මේක wholesale එක යන material set එක ඔන්නේ ඉතින් ඔයාට මල්වානේ තියෙන සලන් ෆැබ්‍රික් ආකේඩ් එකට ආවොත් සෙල් එකනොත් හෝල්සෙල් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාට මෙතන තියෙන ෆැබ්‍රික් ලංකාවේ තියෙන අඩුම මිලට අරගන්න පුළුවන්. ඉතින් ළඟ ළඟ එන සිංහල අවුරුද්දට හැමෝම ගවුම් මහන්නේම ලෑස්ති වෙනවනේ. එහෙනම් විසිට් කරලා බලන්න සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට. දැන් මේක මාසා වලින් ඇවිල්ලා තියෙන අලුත්ම කලෙක්ෂන් එක ස්ට්‍රයිප්ස් එකේ සෑහෙන ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. කට්ටියට මේකත් මේ පාරේ හෝල්සෙල් පර්චේසින් කරගන්න පුළුවන්. ඔන්න මට හම්බ වුණා තවත් ලස්සන ඩිසයින් එකක් තියෙන ෆැබ්‍රික් එකක් මේක මොකද්ද මේක මාස ඩබල් සයිඩ් printed එක දෙපැත්තෙන් බෝඩර්ස් තියෙනවා දෙපැත්තෙන්ම බෝඩර්ස් තියෙනවා යාරයක් කීයද මේක යාරයක් 400ක් ඩිසයින් කොච්චරක් විතර දිනනවද ඩිසයින් තියෙනවා 20ක් 25ක් විතර ඩිසයින්ස් තියෙනවා ඔන්න සෙලන් ෆැබ්‍රික් එකට මේ පාර ඇවිල්ලා තියෙනවා වයිට් කලෙක්ෂන් එකක් මෙතන තියෙන මොනවද මේ වයිට් මැටීරියල් එක මේක ඉන්ඩියන් ලිනන් ස්ලැබ් ලිනන් ප්ලේන් එක pure white එකේ විල්ල තියෙන linen එකේ මේක best ම quality linen එක මේකේ යාරයක් කියලා මේකේ යාරයක් 600ක් වෙනවා රුපියල් 600ක් වෙනවා yes ඒ කියන්නේ wholesale ගන්න ඇයිද ඊට වඩා අඩු වෙනවා wholesale ගන්න ඇයිද ඊට වඩා අඩු වෙනවා retail එක 600 යන්නේ මේක තමයි linen එකේ best quality linen එක ඉන්දියා ඔන්න ඉතින් අපි අර මුලදින පෙන්නෝ වගේ ඔයාට plain linen ගන්න පුළුවන් මේ පාර ලස්සන white එකත් එක්ක design තියෙන linen ඇවිල්ලා තියෙනවා ඔයාට සෙලන් fabric arcade එකට ආවොත් මේව කැමති විදිහට purchase කරන්න පුළුවන් ගිය පාර වීඩියෝ එක බලලා ගොඩක් අය අහලා තිබුණා බෝයිස්ලට ෂර්ට් මහන්න මැටීරියල් නැද්ද කියලා. ඔන්න සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට මේ පාර ෂර්ට් මැටීරියල් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඔයා දකින මේ ෂර්ට් මැටීරියල් එකක් වෙන්නේ යාරයක් රුපියල් 375යි. ෂර්ට් මැටීරියල් කීයක් විතර තියෙනවද? මේ පාර ෂර්ට් මැටීරියල්ස් බෝයිස්ලට අපි අරගෙන ඇවිල්ලා තියෙන අයිටම් 20ක් විතර. අයිටම් 20ක් විතර තියෙනවා. එතකොට මේ ඔක්කොම තියෙන ෂර්ට් මැටීරියල්. ඔක්කොම ෂර්ට් මැටීරියල් කියන්නේ මේ සෙට් එක. එතකොට මේ පාර දැන් ගර්ල්ස්ලට ගොඩක් තියෙනවා අවුරුදු 84ක් රුපියල් 1000ට තියෙනවා යාර 3ක් රුපියල් 1000ට තියෙනවා බෝයිස්ලට මොනවද තියෙන්නේ බෝයිස්ලට මේ පාර තියෙනවා අපි ඔෆර් එකක් දාලා තියෙනවා මෙන්න මේ චෙක් මැටීරියල් එක මේ චෙක් මැටීරියල් එක මේක බ්‍රෑන්ඩ් චෙක් එකක් මේ චෙක් මැටීරියල් එක ෂේට් එකක් මේ ගන්නව නම් අඩුම ප්‍රමාණය 15000ට වැඩි යනවා ෂේට් එක මේ මැටීරියල් එකේ ෂර්ට් එක රුපියල් 15000ට වැඩි වැඩි යනවා එතකොට අපි දැන් මොනවාද බොයිස්ලට දෙන ටැග් එක? බොයිස්ලට දෙන ටැග් එක මේ පාරේ පළවෙනි කමන් එකේ මේකට හරි නම කියන තුන් දෙනාට යාර එකමාර ගානේ අපි gift එකක් දෙනවා.
හරි ඔන්න චෙක් මැටීරියල් එකේ ඔයාට කියන්න තියෙන්නේ නම විතරයි නම කියලා පළවෙනියට කමෙන්ට් කරලා තුන් දෙනාට යාර එකමාර ගානේ gift එකක් හම්බ වෙනවා දැන් මේක ඔයගලන්ට පෙන්නපු මැටීරියල් එකේ අමතරව බොයිස් ලාට ඇවිල්ලා තියෙන්නේ ලිනන් මැටීරියල් සෙට් එක මේක තමයි ලැවෙන්ඩර් කියන මැටීරියල් එක කලස් 7ක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ සෙට් එකේ ඒක යාරයක් කියද මේක යාරයක් ඔයගලන්ට 600න් ගන්න පුළුවන් රිටේල් එක හෝල්සෙල් එක අඩු කරලා දෙන්න මේක 810 ලිනන් එක මේක ෂේප් වලට යන මැටීරියල් මේකෙනුත් කලස් 6ක් විතර තියෙනවා මේක තලුතෙන් ඇවිල්ලා තියෙන ඉන්ඩියන් එකේ 910 ලිනන් මැටීරියල් එක මේකෙනුත් කලස් 9ක් විතර තියෙනවා මේ සෙට් එක මෙරි গোল্ড මේකත් ලිනන් එකේ බෙස්ම ක්වොලිටි ටයිප් එකක් මෙරි গোল্ড එක මේකෙන් කලස් 8ක් තියෙනවා අනිත් එක මේ තියෙන සුපර්ස්ටාර් මැටීරියල් එක සුපර්ස්ටාර් මැටීරියල් එක නේ කලස් 9ක් ඔයගලන්ට දෙන්න පුළුවන් මේ ඔක්කොම නම්බර් 1 ක්වොලිටි ලිනන් ෂේප් මැටීරියල් එක මේවා හෝල්සෙල් ඕනනම් පර්චේස් කරන්න පුළුවන් හෝල්සෙල් ඕනනම් පර්චේස් කරන්න පුළුවන් මේ පාර අපි බොයිස්ලාට හොඳ ඔෆර් එකක් දෙනවා මේවා ඔන්න ඔයාලා දකින්නේ තවත් ලස්සන ලිනන් ෆැබ්‍රික් එකක් මේක මොකද්ද මේක ස්ලැබ් ලිනන් ප්‍රින්ටඩ් මැටීරියල් එක යාරයක් කියේද මේක යාරයක් 600ක් කළා 58 පළල 58 පළල මේක අවුරුද්දට අලුතෙන් අරගෙන වෙලු තියෙන ලේටස්ට් ඩිසයින් සෙට් එක මේ තියෙන සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකේ තියෙන ෆැබ්‍රික් කලෙක්ෂන් එක ඉතින් ඔයාට මෙතනට ආවොත් හෝල්සෙල් ඇන් රිටේල් විදිහට ලංකාවේ තියෙන අඩුම මිලට ෆැබ්‍රික් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් ඔයා අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකට කෝල් එකක් දෙන්න. මොකද ඔයාගේ බිස්නස් එක පටන් ගන්නත් මෙයාලා ලොකු සපෝට් එකක් දෙනවා. මේකත් ලිනන් එකේ අලුතෙන් ඇවිල්ලා තියෙන ඩිසයින් එක බොයිස් ලාට් ෂේප් මහන්ද ඩෑඩ් ප්ලේන් එකයි මැජික් ලිනන් ප්‍රින්ටඩ් එක ඉන්ඩියන් එක ලස්සන කලෙක්ෂන් සෙට් එකක් තියෙනවා සෙට් එක ඔක්කොම මේ ඔක්කොම ෂේප් මැටීරියල් නේ ඔක්කොම ෂේප් මැටීරියල් ඔන්න ඉතින් හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් දෙන්නට වෙන්න පුළුවන් සලන් ෆැබ්‍රික් එකට ෂොපින් කරන්න मल्टी क्रश මේක තලුතෙන් ඇවිල්ලා තියෙන්නේ කෝර් චෙක් එකක් ඔක්ස්ෆෝඩ් චෙක් මැටීරියල් එක. ජින්ස් බොයිස් කට්ටියට ෂේප් මහන්ඩ අලුතෙන් ඇවිල්ලා තියෙන ලොකුම කලෙක්ෂන් එකක් මේකෙන් තියෙනවා. මේක කොටන් ක්‍රෂ් මැටීරියල් එක 100% කොටන් එක. මේ සෙට් එකේ ලස්සන ඩිසයින් එක මේ පාරෙන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. මල් ඩිසයින් පොඩියගේ ඇඳුම් මහන්ඩ ප්‍රොක්ස් මහන්ඩ ඔක්කොටම හරියන මැටීරියල් ඩිසයින් එක මේ පාර අලුත් ඩිසයින් එක ඔයාලට අපිට දෙන්නවා. ඔයාට පේනවා සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ තියෙන ෆැබ්‍රික් ගොඩ. ඉතින් මේ වෙනකොට මෙයාලා අවුරුදු සේල් පටන් අරන් ඉවරයි. නොම්බි අවුරුද්ද වෙනුවෙන් සිංහල අවුරුද්ද වෙනුවෙන් යාර 3ක් රුපියල් 1000ට තියෙනවා, යාර 4ක් රුපියල් 1000ට තියෙනවා. ඒ විතරක් නෙමෙයි. ඔන්න මේ පාර අවුරුද්දට ජෙන්ස්ලටත් තෑගි දෙනවා සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ. ඉතින් මේ තෑගි දෙන එක ඉවර කරලා නැහැ. මෙයාලා අප්‍රේල් පළවෙනිදා තව සේල් එකක් පටන් ගන්නවා බබ. මොකක්ද අප්‍රේල් පළවෙනිදා පටන් ගන්නේ? අප්‍රේල් පළවෙනිදා ඉඳලා අපි සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකේ රෙඩිමේඩ් සේල් එකක් දාලා තියෙනවා. අටි ඔක්කොටම ගොඩාක් මිල අඩුවට මිලදී ගන්න පුළුවන් අප්‍රේල් 15 වෙනිදා ඉඳලා රෙඩිමේඩ් ඇඳුම්. ඔන්න ඉතින් අප්‍රේල් 15 වෙනිදා ඉඳලා සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට ආවොත් ඔයාලට ෆැබ්‍රික් සේල් එකෙන් ෆැබ්‍රික් පර්චේස් කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි රෙඩිමේඩ් ඇඳුම් ගන්නත් පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක බලන ඔයාලට අපිත් ආරාධනා කරනවා අප්‍රේල් 15 වෙනිදා එන්න සෙලන් ෆැබ්‍රික් ආකේඩ් එකට මේ සේල් දෙකෙන්ම ගොඩාක් අඩුවට ඇඳුම් ෆැබ්‍රික් මිලදී ගන්න.
ඔන්න අපි ආවා මල්වාන හන්දියේම HNB ATM එකක් තියෙනවා. ඒ ATM එක ළඟම තමා සෙලාන් ටවර් කියන මේ බ්‍රාන්ච් එක තියෙන්නේ. ඉතින් මෙතනත් තියෙනවා විශේෂ දේවල් ටිකක් ඔයාට බලන්න. ඔයාට මෙතනින් ට්‍රවුසර් මැටීරියල් ගන්න පුළුවන්. ඒ වගේම යාර 4ක් 100ට යාර 3ක් 100ට ඒ දේවල් තියෙනවා මේ ෂොප් එකේ. මේ තියෙන්නේ අලුතෙන්ම ආපු ලස්සනම ලස්සන ලිනන් කලෙක්ෂන් එක. ඉතින් ඔයාට මේ ඕනිම ෂොප් එකකින් හෝල්සේල් ඇන් රිටේල් විදිහට මේ දේවල් පර්චේස් කරන්න පුළුවන්. ඔන්න බොයිස්ලට ෂර්ට් මහන මැටීරියල් විතරක් නෙමෙයි ට්‍රවුසර් මහන මැටීරියල් තියෙන මේ මැටීරියල් එක මොකද්ද මේක ට්විල් ස්ට්‍රෙච් මැටීරියල් එක යාරයක් කීයද යාරයක් 550යි යාරයක් 550යි කලර්ස් කීයක් තියෙනවද මේක කලර්ස් තියෙනවා 12ක් විතර කලර්ස් 12ක් විතර දෙනවා ඔන්නදී ෂර්ට් එකයි කලිසමයි මහා ගන්න ඔයාට රුපියල් 2000ට අඩුවෙන් මැටීරියල් ගන්න පුළුවන් සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකට ආව මේ තියෙන සෙලාන් ටවර් එකේ සේල් දාලා තියෙන අයිටම්. ඉතින් මෙතනිනුත් ඔයාට යාර 4ක් රුපියල් 1000ට යාර 3ක් රුපියල් 1000ට ඒ විදිහට ෆැබ්‍රික් අරගන්න පුළුවන්. ඉතින් මුළු පවුලත් එක්කම සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකට ආවොත් ගෙදර හැමෝටම ඔයාට ලස්සන ඇඳුම් මහන්න ගොඩක් අඩු මිලට ෆැබ්‍රික් මිල දී ගන්න පුළුවන්. මල්වානේ තියෙන සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකට ඔයාලට එන්න පුළුවන් shopping කරන්න උදේ 9 ඉඳලා හවස 7 වෙනකන්. සිකුරාදා දවසට මෙයාලා close කරලා දෙන්නේ. ඔන්න මේ පාර ලස්සන white linen collection එකක් තියෙනවා. අවුරුදු පහ වෙලා අපිට වෙසක් එනවා. ඉතින් වෙසකේටත් ready වෙන්න පුළුවන් ඔන්න white ඇඳුම් ඕනි අයට. සෙලාන් ෆැබ්‍රික් ආකේඩ් එකෙන් ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ ගෙදරට ෆැබ්‍රික් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ display වෙන phone number එකට call එකක් දෙන්න. ඔයාට තවත් වැඩි විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් video එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේම ලස්සන video එකකින් ආයෙත් හම්බ වෙමු.